සංගමකන්ද තුඩුවට නාවික සතුම් 38ක්ම නැතින් තෙල් රැගෙන යන විශාල නැවක් මේ විදිහට අනතුරට පත් වෙලා තියෙනවා. එතන මෙතෙන් දිවල තියෙන නැවේ මුළු තැන්ගේ වෙච්ච ගෑස් පිපිරීමක් සමගම නැවේ කපිතානෝරිය ඒ ගෑස් පිපිරීමත් සමගම තුන ගින්න වැලැක්වීම වෙනුවට එම සම්පූර්ණ තට්ටුවම වසා දමා තිබෙනවා. වසා දමලා ඒ නැවීන කාර්යමණ්ඩලයේ 19 දෙනෙක්ම නැවෙන් ඉවත් කරලා මේ වෙදී ඒ නැවීන කපිතානෝරිය සහ ඊළඟ නිලධාරීන් දෙදෙනෙක් තමයි තුන් දෙනෙක් තමයි ඔක්කොම නැවේ මේ වෙදී රැඳී සිටින්නේ. මේ වසදේම නිසා නැවත මේ වෙදී විශාල ගින්නක් පැතිරීමෙන් පවතිනවා. අතර මේ ගින්න අනුව මේ වෙදී නැවතුළු අපි සොයාගෙන තියෙනවා. නැවේ ඩීසල් මෙට්‍රික් ටොන් 1700ක් සහ නැවේ බැර බොර තෙල් ලීටර් මෙට්‍රික් ටොන් 270,000ක් පමණක් තියෙන කියලා. මේක ඉතා වැඩි ප්‍රමාණයක්. කෙසේ හෝ මේ ගින්න මේ ප්‍රදේශවල පැතිරෙන තුන් එහෙම ඒ වගේම ඒ නිසා විශාල පිපිරීමක් ඇතිවෙනුතුන් ඉතා විශාල මුහුදු හානියක් වෙන්න පුළුවන්. ඒ වගේම මේ නිසා වෙන තෙල් විසිරීමත් ඉතාමත් හානිදායක තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලංකාවේ නැගෙනහිර වෙරළ අපි කියන දකුණු වෙරළ සහ බස්නාහිර වෙරළ ඉතාමත් හානියක් වෙන්න පුළුවන්. ඒ නිසා මේ තත්ත්වය වළක්ව ගැනීම සඳහා ලංකාවේ මේ විදිහ අපි යුසුරෝ ක්‍රියා කරනවා. මේ සඳහා ඉන්න සියලුම ආයතන එකතු කරගෙන මේකට කොහොම මොනවා ක්‍රියාමාර්ග ගන්න පුළුවන්ද, ඒ වගේම මොනවාගේ හානියක් වෙන්න පුළුවන්ද, ඒ හානි අඩු කරගැනීම සඳහා මොනවද දේවල් කරන්න කියලා ඒ වගේ ජනතාවගෙන් අපි ඉල්ලීමක් කරනවා. මේ අවස්ථාවේදී මොහොතට යද්දී කලමනාකාරී ඉඳලා මේ තෙරවිසිරිම වෙරළ කලාපට ආවොතින් ඒකන ක්‍රියාත්මක වෙද්දී දැනුවත්ව ඒකන ක්‍රියාත්මක වෙන කියලා අවශ්‍ය උපදෙස් අපි අනාගතේ ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ තෙල් විසිරීමේ බරපතලකම මොනව අපිට පේරනවා, මේක මේ ලංකාවට තනියෙන් මේ විසිරීම පාලනය කරගන්න බැරි නිසා අපි කලාපීය වශයෙන් කලාපීය රටවල් මේ දැනුවත් කරලා තියෙනවා. ඒ වගේම අන්තර්ජාතික වශයෙන් මේ වෙද්දී අවශ්‍ය තොරතුරු ලබා ගැනීම සඳහාත් සහ උපදෙස් සහ ඒ වගේම සහයෝගය ලබා ගැනීම සඳහාත් අන්තර්ජාතික ආයතනත් මේ දැනුවත් කළා. සහයෝගය ලබා ගැනීම සඳහා අපි පෙරසූදානමක් වින් පවසු වෙනවා. ඒ සඳහා අවශ්‍ය රැස්වීම් පැයෙන් පැයට අපි පවත්වමින් මේ සඳහා අවශ්‍ය තීරණ තීන්දුව ලබා ගැනීම මේ සිදු කිරීමෙන් පවතිනවා. මේ තෙල් විසිරීම නිසා ලංකාවේ ඇත්තම වැඩි අවධානයක් ගන්න පුළුවන්. මොකද මේ තෙල් විසිරීම සමගම ලංකාව දෙසට දියවැල් ගමන් කිරීම සමග සූරලං ගමන් කිරීම සමග දියවැල් ගමන් කිරීම පටන් ගන්න අනිවාර්යෙන් වෙරළ කලාපයන් ඉතා විශාල වශයෙන් මේ තෙල් වලින් නැහැවීමක් වෙන පුළුවන්. ඒ අනුව එහෙම වුණොත් එහෙම අනිවාර්යෙන් අපි දන්නවා තෙල් සංචාර කර්මාන්ත දීවර කර්මාන්තය වගේම සම්පූර්ණ ජෛව විද්‍යුත් කොරල්පර ඒ වගේම තියෙන වැලි තලා සහ මුහුදු තුන වගේ වලට වැඩි හානි වෙන පුළුවන්. මේ තත්ත්වයේ වුණොත් අනිවාර්යෙන් අපිට ඉතා විශාල හානි සහ හානි ප්‍රති අයිත් නැවත යථාර්ථ තත්ත්වයට පත් වෙනත් අවුරුදු ගණනක් ගත වෙන පුළුවන්. ඒ නිසා මේ තත්ත්වයේ වළක්වා ගැනීම සඳහා අපි හැකිදා ගන්න තීරණ ගන්නේ මේ තෙල් ලංකාවට එන්න කලින් හැකිදා දුරට මුහුදෙදීම මේ තෙල් ටික ඉවත් කිරීම සඳහා තමයි මේ වෙදී අපි සම්පූර්ණ ක්‍රියාමාර්ග තීරණය කරමින් පවතින්නේ.